Aibong all හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make a pattern for this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් මේ ගවුම සඳහා අවශ්‍ය කරන බ්ලොක් එක ඉතාම පහසුවෙන් නිවැරදිව කොහොමද කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා අද අපි පාවිච්චි කරන්නේ මද බුරුලක් සහිත මූලික පතුරම. ඉතින් මේ විදිහට ඔයාලා වට ඇඳ ගන්න ඉන දක්වා. මෙතනදී මම මූලික කර හැඩය වට ඇඳ ගත්තේ නැහැ. මොකද අපි මේකට දාගන්න කොලර් එක අනුව අපි මේ කර ගොඩක් ගැඹුරටත් නැතුව රවුන්ඩ් නැතුව ලස්සනට නිර්මාණය කරගන්න අවශ්‍ය නිසා තමයි මම කර මූලික කර වටය ඇඳ ගන්න නැතුව මේ විදිහට තියාගත්තේ. ඉතින් මේ ගවුම සඳහා අපි පොඩි කෝට් කොලරයක් තමයි දාගෙන තියෙන්නේ. අපි බලමු කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට මම ඉස්සෙල්ලාම මගේ කර ගැඹුර ලකුණු කරගත්තා. ඊට පස්සේ මම මේ විදිහට V shape එකට කර හැඩ ඇඳගෙන එතෙන් සිට අඟල් කාලක් හෝ භාගයක් ඔයාලා ගොඩාක් කර්ව් කරගන්න හොඳ නැහැ මේකට ලකුණු කරගෙන කර හැඩය ඇඳගත්තා. ඊට පස්සේ අංශයෙන්ුත් ඔයාලට පුළුවන් අඟල් 8න් 3ක් හෝ 8න් 4ක් ඒ කියන්නේ අඟලකට නූල් 8යි ඒ නූල් කෑලි 3ක් හෝ 4ක් අංශයෙන් ලකුණු කරගන්න. දැන් අපිට අවශ්‍ය වෙනවා ඉදිරිපස සඳහා අඟල් භාගයක් මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් මේ ඕලෑප් වෙන කියන්නේ එකක් උඩ එකක් හිටින්නට අපි ඇඳුම නිර්මාණය කරලා බටන් අල්ලගන්න එක පැත්තකුත් බොත්තම් කාසි මහගන්න තව පැත්තකුත් අවශ්‍ය නිසා මේ විදිහට වැඩිපුර අඟල් භාගයක් ඉදිරිපස පළුවෙන් විතරක් අපි තියා ගන්නවා. ඉතින් මේක මෙහුම් වාසි නෙමේ මීට අමතරව අපිට මෙහුම් වාසි තබා ගැනීමට අවශ්‍ය වෙනවා. දැන් අපි මේ විදිහට ඉදිරිපස නිර්මාණය කරලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට කොලර් එක අල්ලගත්තාම එළියට පේනවා. අපි දැන් බලමු කොහොමද මේකට මෙහුම් වාසි තියලා කපා ගන්න කියලා. මේ තියෙන අපි ඉදිරිපස කපාගත්ත එක පළුවක්. දැන් මම ඔයාලට පෙන්නන්නේ කොහොමද මෙහුම් වාසි තියාගන්නේ කියලා. පහළ වාටියට අඟල් භාගයයි අංශයට අඟල් භාගයයි ඒ වගේම මේ අපි වැඩිපුර තියාගත්ත අඟල් භාගයට ඉස්සරහින් තව අඟල් භාගයක් තියාගත්තා. දැන් මම නිර්මාණය කරන්න යන්නේ පිටුපස කොටස. පිටුපස කොටසත් අපි ස්වභාවික ඉන දක්වා තමයි නිර්මාණය කරගන්නේ. ඉතින් මේ විදිහට මූලික කර පල්ලටම අපි ලකුණු කරගන්නවා මූලික කර ගැඹුර. මේ හැම දෙයක්ම පිටුපස්සේ වෙනස් වෙන්නේ ඒ විදිහටම අපි ගන්නවා. ඒ වගේම ඉන ඩාටය මම මෙතන ලකුණු කරනවා. ඔයාලට කැමති නම් ඉන ඩාටය මහ ගන්න පුළුවන්. කැමති නම් මහ ගන්න නැතුව තියාගන්න පුළුවන්. මම අංශනුත් මේ විදිහට හැඩ කරගන්නවා. ඉතින් පිටුපස පළුව කපා ගන්නකොට මැද නැම්මකට කපා ගන්න අමතක කරන්න එපා. ඉතින් මේ ගවුම සඳහා අපි සිපර් මොකුත් දාන්නේ ඉදිරිපසට විවරයක් තියෙන නිසා. ඉතින් ඔයාලට කැමති නම් මේක බුරුලක් රහිතව වුණත් නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට ඔයාලා පාවිච්චි කරන්න ඕනේ බුරුලක් රහිතව අපි පාවිච්චි කළ යුතු මූලික පතුරම. දැන් මම මේ විදිහට අංශයෙන් අඟලයි උරහිසෙන් අඟල් භාගයයි කරෙන් අඟල් භාගයයි ඉනෙන් අඟල් භාගයයි මේ විදිහට මෙහෙම වාසි තියාගෙන තියෙනවා. එතකොට අපි ඉදිරිපස මේ විදිහට පළු දෙකක් අපිට වෙන වෙනම කපා ගන්න ඕනේ. පිටුපස නැම්මට තමයි නිර්මාණය කරන්නේ. දැන් අපි මේ හදාගත්ත උරහිස තියෙනවනේ. එතනින් මම මේ විදිහට ලකුණු කරගත්ත අඟල් දෙකක්. ඔයාලට එකහමාරේ සිට දෙකක් ලකුණු කරගන්න පුළුවන්. ඉන කොටසින් අඟල් එකේ සිට එකහමාරක් ලකුණු කරගන්න පුළුවන්. ඒ තමා අපිට අවශ්‍ය කරන ෆේසින් කොටස නිර්මාණය කරගන්න ආකාරය.
ඉතින් මේ විදිහට මම ට්‍රේස් කරගන්නවා වෙනත් කොලයක. ඉතින් ඔයාලා මේ කොටසින් කපා ගන්න ඕන පේපර් ස්ට්‍රිප් වලින් එකයි ඒ වගේම රෙදි වලින් කොටසකුත් කපාගෙන ඔයාලට පුළුවන් ඒ ගම් තියෙන පැත්ත රෙදි කොටසට තියලා හොඳින් අයන් කරගෙන ඒ වගේ කොටස් දෙකක් හදා ගන්න. ඉතින් මතක තියාගන්න මම මේ විදිහට කපලා තියෙන ඔයාලට පිළිවෙලට ඒ ආකාරයටම කරගන්න ඕනේ. දැන් අපි මේ විදිහට මේ නිර්මාණය කරගත්ත ෆේසින් කොටසින් දෙකක් කපා ගන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම ඉදිරිපස පළුවෙන් දෙකයි පිටුපස පළුව නැම්මට තියලා එක කොටසක් කපා ගන්න අවශ්‍ය වෙනවා. දැන් අපි මෙතන තියෙන සංඛ්‍යාව මැන ගන්න ඕනේ. අපේ ඉදිරිපස කර මේ විදිහට මැන ගත්තාම මට තියෙනවා අඟල් 5ක්. එතකොට ඔයාලා තීරණය කරන්න ඕන කොලර් එක. කොතන ඉඳලා කොතෙන්ටද අල්ලගන්නේ කියලා මම අඟල් 2මාරක් කැරලා කොලර් එක අල්ල ගන්න. මෙතන අපි පැති දෙකක් තියෙනවනේ දෙක පැත්තනේ තීරණය කරලා තියෙන්නේ මේ. එතකොට 2මාරයි කියන්නේ අඟල් 5ක් අපිට අවශ්‍ය වෙනවා. මෙතන ඒ කියන්නේ මේ පිටුපස පළුව නැම්මට තියලා ගන්නකොට අපිට 3මාරක් තියෙනවා. ඒ කියන්නේ මේ නැම්ම දිග ඇරපුවම අපිට අඟල් 7ක් තියෙනවා. එතකොට අපිට ඉදිරිපස පළුව කරවටට එනවා 5ක්. ඒ වගේම පිටුපස පළුවේ 7ක්. එතකොට සම්පූර්ණ කොලර් එක අපි දිගට ගන්න ඕනේ අඟල් 12ට. මේ විදිහට අඟල් 12ක් රේඛාවක් අඟල් 12ක රේඛාවක් ඇඳලා ඊට පස්සේ හරි මැද ලකුණු කරන්න. එතකොට 12 දෙකට බෙද්දාම අඟල් 6යි. මම මේ විදිහට හරි මැදින් ලකුණු කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට කොටුවක් ඇඳ ගන්න. ඉතින් මේ අපි උස විදිහට අඟල් 3මාරක් අරගෙන තියෙනවා. ඉතින් මෙතනදී කොලර් එක මම නිර්මාණය කරුවේ මෙහුම් වාසිත් එක්කලා. එතකොට මම 12 දෙකට බෙදලා මේ විදිහට 6 ලකුණු කරගත්තා. ඊට පස්සේ මේ අංශයේ ඉඳලා අඟල් භාගේ ඉස්සුවා. දැන් නැවත අඟල් භාගයක් ඇතුළට ලකුණු කරනවා දෙපැත්තෙන්ම අඟල් භාගේ. ඉතින් ඔයාලට කැමති නම් අඟල් කාලක් වුණත් හැඩ කරගන්න පුළුවන්. මං අඟල් භාගයක් තමයි ගත්තේ මේ විදිහට හැඩ කරගත්තා. දැන් මෙතනදී ඔයාලට පුළුවන් වට කපා ගන්න. ඊට පස්සේ මේක කොලර් එක මේක පෙරලෙන කොලර් එකක් නිසා ඔයාලට පුළුවන් මේ මැදින් පොඩි ඕපන් එකක් හදාගෙන වෙනම තව අඟල් භාගයක් වැඩිපුර අලව ගන්න. එතකොට මේ කොලර් එක පෙරිලා එනකොට පිටිපස්සෙන් ලස්සනට නැමිලා තියෙනවා ඉස්සෙන් නැතුව. ඉතින් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මේ විදිහට දෙකට නමා ගන්න. ඊට පස්සේ කට් මාක් එකක් දාගන්න. ඔයාලට පුළුවන් ඊට පස්සේ වෙනත් කොලයක් තියලා මේක වෙන් නොවනසේ තමයි කපා ගන්න ඕනේ. කොලර් එකේ ඉහළ සිට මෙන්න මේ විදිහට කපා ගන්නවා වෙන් නොවනසේ. දැන් මම මේ විදිහට තව කොලයක් අරගෙන අඟල් භාගයක් පමණ ඈඩ් කරගන්න. ඉතින් අඟල් භාගයක් හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ වට කපා ගන්න. ඉතින් මගේ channel එකේ කෝට් කොලරයක් සහිත බ්ලවුස් එකක් මහන වීඩියෝ එක තියෙනවා. ඒ වගේම මම ඔයාලට ළඟදී ගවුම් මෝස්තරයකුත් දාලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එකත් බලන්න. ඔයාලට තව වැඩිපුර දෙයක් ඉගෙන ගන්න අවශ්‍ය නම්. ඔයාලා මේක මසා ගන්නකොට උරහිස් දෙකම අහලා ඊට පස්සේ ඔයාලට පුළුවන්
මේ කොලර් එක අල්ලන්න මතක තියාගන්න කොලර් එක අල්ලන්න කලින් ඔයාලා මේ පේසින් කොටස් අනිවාර්යයෙන්ම මම මේ කියලා දෙන විදිහට මහලා කට් මාක් දාලා හරව ගන්න ඕන. ඒ වගේම පේසින් කොටසේ වැඩිපුර තියලා තියෙන කොටස ඕලොක් කරලා නමලා වාටි මහ ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි දැන් සායි කොටස තමයි නිර්මාණය කරන්න යන්නේ. එතකොට ඔයාලට ඩාට් මැහුවට පස්සේ පතුරුමෙන් එන ඉනවට මැන ගන්න ඕනි. ඉතින් මගේ ඉනවට වෙනවා අඟල් 28ක් මේ ඩාට් වලට. ඔයාලා ඩාට් මහනව නම් ඩාට් පළල අයින් කරලා තමයි ඔයාලා මේක නිර්මාණය කරගන්න ඕනේ. ඩාට් මහන්න නැත්නම් ඔයාලා ඒ විදිහටම ඉනවට මැන ගන්නවා. ඒ කියන්නේ උදාහරණයකට ඉනවට 26ක් ගත්තොත් එහෙම බුරුල අඟල් 2යි එතකොට 28යි ඩාට් පළල අපි එකතු කරනවා අඟලක්. එතකොට අපිට එනවා අඟල් 8ක් 28 හතරට බෙදා ගත්තාම 7යි. ඊට පස්සේ ඩාට් පළල එකතු කරගත්තාම 8ක් එනවා. ඊට පස්සේ මේ 28 බෙදා ගන්න ඕන 1.57යි කියන සූත්‍රයෙන් හෝ එහෙමත් නැත්නම් 3.14යි කියන සූත්‍රයෙන්. ඔයාට ගොඩක් ප්ලේයර් සායක් වැඩිපුර ඕන නම් ප්ලේයර් හැඩය වැඩිපුර ඕන නම් 6.28න් මේ ඉන මේ විදිහට බෙදා ගන්න ඕනේ. ඊට පස්සේ ඒකට අවශ්‍ය කරන ඒ කියන්නේ සායට අවශ්‍ය කරන උස ඔයාලා ඒ පිළිතුරට එකතු කරගන්න ඕනේ. ඉතින් මේ පෙනුමේ විදිහට එච්චර ලොකු ප්ලේයර් හැඩයක් නැති නිසා මම මේක බෙදා ගන්නවා 1.57යි කියන සූත්‍රයෙන්. මගේ සාය උස විදිහට මම ගන්නවා අඟල් 25ක්. ඉතින් ඔයාලට මේ විදිහට ඔක්කොම එකතු කරලා ලැබෙන ගාන තියෙනවානේ අඟල් 43. එතකොට 43ක් දිග 40 දැන් අපි බලමු අත් කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට මුලින්ම ඔයාලා පාවිච්චි කරන මූලික අත වෙනත් කොලයක මේ විදිහට කොපි කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ආධාරයෙන් ඔයාලට අවශ්‍ය කරන පප් හැඩදී පෙටල් ස්ලීව් එකක් කොහොමද කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් අතේ දිග විදිහට මම ගන්නේ අඟල් 7යි. ඔයාලට කැමති නම් ඒක වෙනස් කරගන්න පුළුවන්. දැන් මේ විදිහට ඔයාලා ලකුණු කරගන්න ඕන අඟල් 3ක් ඉදිරියට. අත මුදුනේ සිට අඟල් 3ක් ඉදිරියට ලකුණු කරලා එතෙන් සිට ඔයාලට පුළුවන් මේ පැටල් ස්ලීව් එකේ මූලික හැඩය නිර්මාණය කරගන්න. මෙන්න මෙතන ඉඳලා මැද නැම්මේ ඉඳලා තමයි ඔයාලා මේ පැත්තට ඒ කියන්නේ දකුණේ සිට වම් පැත්තට ඔයාලට පුළුවන් අඟල් 3ක් ලකුණු කරලා වට ඇඳ ගන්න. දැන් මම මේ විදිහට කපාගෙන තියෙනවා. දැන් අපිට අවශ්‍ය වෙනවා මේ විදිහට ස්ලෑෂ් කරගන්න. දැන් ඔයාලා ඉහළ සිට පහළට වෙන්නවනසේ මේක
ස්ලෑෂ් කර ගන්නවා. ඊට පස්සේ වෙනත් කොලයක් මත මේ විදිහට ඈත් කරගන්න. ගොඩාක් පළල තියාගන්න එපා. ඉතින් ඔයාලා මෙතන අඟල් භාගයේ සිට අඟල් 4න් 3ක් පමණ ඈත් කරලා ඉඩ තියාගෙන ඊට පස්සේ වට කපා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කැමති දිගකට, කැමති පල්ලට, කැමති හැඩයකට අවශ්‍ය කරන බෙල්ට් එකක්. ඉතින් මෙතනදී ඔයාලා ගන්න බෙල්ට් එකේ පල්ලමෙන් එකහමාරක් විතර අරගෙන ඊට පස්සේ ඔයාලා මුලින්ම මැද මාක් කරලා ඊට පස්සේ දෙපැත්ත නමලා මහ ගන්න ඕනේ. මැද මේ විදිහට අඟල් 5 වගේ හිදස තියලා තමයි බෙල්ට් එකේ දෙපැත්ත මූට්ටු කර ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කට් මාක් දාලා හරව ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ මැද කොටසින් නමලා මහ ගන්න පුළුවන්. මේක හරවලා ඉවර වෙලා මේ ඉතිරි වෙන මැද කොටස මෙහුම් වාසේ මේ විදිහට නමලා උඩින් ගහගෙන ඉන්න පුළුවන්. හිතනවා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්නට කියලා. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. එහෙමත් නැත්නම් WhatsApp එක හරහා ඔයාලට පුළුවන් මාව සම්බන්ධ කරගන්න. ඉතින් බොහොම ස්තුතියි ඔයාලා හැම දිනාටම. නැවතත් හමුවෙමු මෙවන් වටිනා වීඩියෝ එකකින්. Thank you so much for watching my video. So see you with another valuable video. Till then, take care. Bye bye.